ලංකාවට විතරක් නෙමෙයි ලෝකේටම දුර්ලභ පැලෑටි රැස කල්තුරු දිස්ත්‍රික්කයේ මේ වෙනකොට සොයාගෙන තිබේ. අපි මේ සොයා යන්නේ කඳුලැස්ස කියන අතිශයින්ම දුර්ලභ පැලෑටි. ඒ පැලෑටිය ඔබට හඳුනා දෙන්නයි අපි මේ උත්සාහය. කඳුලැස්ස, උඩැස්ස, නිල්මොන රැස්ස එක පවුලේ පැලෑටි. අපි මේ පෙන්වන්නේ උඩැස්ස සහ කඳුලැස්ස. අතිශයින්ම දුර්ලභ වූ ඖෂධ පැලෑටි රාශියකින් හෙවි කළුතර දිස්ත්‍රික්කයේ ඇති මේ කඳුලැස්ස පැලෑටිය සුවිශේෂී වූ වටිනාකමකින් යුක්තයි. හෙළ බෙදතුරන් සහ ආයුර්වේදයේ සඳහන් පරිදි රුධිරයේ ඇති යම් යම් සංකූලතා ප්‍රතිනිර්මාණය කිරීම පිණිස මේ කඳුලැස්ස පැලෑටියේ කොටස් යොදාගනි. උද්භිද විද්‍යාත්මක නාමය දොසේරා නමින් හඳුන්වයි. කඳුලැස්ස හා බැඳුණු ප්‍රතිනිධි ඖෂධ 44ක්ද මේ වන විට ලෝකයේ හඳුනාගෙන ඇත. ඉන්දියාවේ සහ ශ්‍රී ලංකාවේ තෙත් කලාපීය පරිසර ආශ්‍රිතව සහ විල්ලු ආශ්‍රිතව මේ පැලෑටිය සිය නිජබිම කරගෙන තිබේ. දිස්ත්‍රික්කයේ තියෙන පැලෑටි අතරින් ඉතාම වටිනාම ද්‍රව්‍යය තමයි පැලෑටිය තමයි මේ කඳුලැස්ස කියන්නේ. කඳුලැස්ස බොහොම අමාරුවෙන් තමයි සොයාගත්තේ. මගේ පියා මේ ගියසුමත් ඉන්න කාලේ මට කියලා දුන්නා මේ කඳුලැස්ස පැලෑටි සම්බන්ධව. මේ වගේ ඖෂධ පිළිබඳ දැනුම තියෙනවා නම් ඔබත් ඔබගේ ඉදිරි පරපුර ඒ ඖෂධ පිළිබඳ දැනුවත් කරන්න. ඖෂධයක් රැක ගැනීමට මූලිකම සිද්ධාන්තය මම හිතන්නේ ඒකයි. අපි මේ කඳුලැස්ස පැලෑටිය කළුතුරු දිස්ත්‍රික්කයේ මේ දුෂ්කර වූ ප්‍රදේශයෙන් සොයාගත්තෙත් මේට වසර 3-4කට පෙර. මේ වනාන්තරයේ තිබෙන හැම පැලෑටියක්ම ඖෂධීය වටිනාකමක් තිබෙනවා. හැබැයි අපි නම් වශයෙන් සඳහන් කරන්න දන්නේ නැති පැලෑටි යතරින් ගොඩක් වැඩි. නම් වශයෙන් හඳුනා ගන්න පැලෑටි අතිශයින්ම දුර්ලභයි. කඳුලැස්ස පැලෑටියත් ඒ වගේ පැලෑටියක්.